මාස 3ක් ඇතුළත රුපියල් ලක්ෂ 4කට ආසන්න ප්‍රමාණයක් අර්න් කරගන්න පුළුවන් වුණා. ඉතින් මේ තියෙන්නේ ස්ක්‍රීන්ෂොට් එක. මේකේ තියෙනවා last 90 days වල, last 90 days කියන්නේ මාස 3ක් වගේ ඇතුළත ඩොලර් 1270ක් අර්න් කරා. ඉතින් ඩොලර් 1270ක් කියන්නේ අපිට ගන්න පුළුවන් රුපියල් ලක්ෂ 4කට ආසන්න ප්‍රමාණයක්. ඉතින් හිතලා බලන්න අපි නෝමල් ජොබ් එකක් කරද්දි ලක්ෂ 4ක් මාස 3ක් ඇතුළත අපිට අර්න් කරන්න පුළුවන්ද මේ වගේ ගෙදර ඉඳන් කියලා. ඉතින් මම මේ දේවල් වලට කියන්නේ තමන් කරන ජොබ් එක අතෑරලා ඇවිල්ලා Facebook එකෙන් සල්ලි හම්බ කරන්න හිතාගෙන කම්පියුටර් එකක් ඉස්සරහා මුළු දවසම නාස්ති කරන්න කියලා නෙමෙයි. මම කියන්නේ දවසකට පැයක් අරගෙන අපි එකතු වෙලා මේ වැඩේ කරමු. මම කියලා දෙනවා මුල ඉඳන් අගටම කොහොමද කරන්න කියලා. ඉතින් දවසකට පැයක් අරගෙන අපි ස්ටෙප් බයි ස්ටෙප් මේ විදිහට Facebook pages ටික හදලා හරි විදිහට සල්ලි earn කරන්න පුළුවන් තත්ත්වයට එනකන් ඔයාලා කිසිම දෙයක් වලින් වැඩ කරන තැන් වලින් අයින් වෙන්නේ නැතුව මේ වැඩේ හරියට අපි මුලින් ඉඳන් අගට කරගෙන යමු. ඊට පස්සේ අන්තිමේදී ඔයාලට ගන්න පුළුවන් තීරණයක්. ඉතින් ඒ තීරණය වෙනකන් මම ඔයාලත් එක්ක ඉන්නවා. ඉතින් WhatsApp group එක and Telegram group එකේ link හැම දෙයක්ම තියෙනවා bio එකේ. එහෙම නැත්නම් WhatsApp number එක තියෙනවා. මැසේජ් එකක් දාන්න. අපි හැම මාසෙම ෆ්‍රී සෙෂන් එකක් තියෙනවා. ඉතින් ඒකට ජොයින් වෙන්න. ඔයාලා දන්න දෙයක් තියෙනවා නම් මැසේජ් එකක් දාන්න. මේ හැම දෙයකටම උත්තරත් අරගෙන අපි හැම මාසෙම ෆ්‍රී සෙෂන් එකකින් සෙට් වෙමු. ඉතින් ජය වේවා.